ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඔන්න මම ඔයාලට අද අලුත් විශේෂ පාඩමක් අරගෙන ආවා. දැනටමත් ඔයාලා දන්නවා ඇති මොකක් ගැනද මම මේ කියන්න යන්නේ කියලා. අපි හැමෝම දන්නවා මේ දවස්වල රටේ තියෙන තත්ත්වය, එක ප්‍රශ්න තියෙනවා, එක උද්ඝෝෂණ තියෙනවා, ගොඩක් දේවල් වෙනවා. ඉතින් ඒ අතරේ ඔන්න අපිට තවත් අලුත් දෙයක් හම්බ වෙලා තියෙනවා හර්තාල් කියලා. හර්තාල් කියලා දෙයක් ඔයාලා දැන් දන්නවා ඇති. මොකද්ද මේ හර්තාල් කියන්නේ? මොකද්ද එකෙන් කරන්නේ කියලා. ගොඩක් අය දන්නවා ඇති. හැමෝම මේ දවස්වල නිවුස් බලනවා. හැමෝම දැන් රටේ වෙන දේවල් දන්නවා. ඉතින් අපි හැමෝම දන්නවා හර්තාලයක් කියන්නේ මොකක්ද කියලා. හර්තාල් ව්‍යාපාරය කියලා අපි කියනවා. ඉතින් මේ හර්තාල් ගැන කතා කරනකොට අපි අලුත් වචන තියෙනවා. ඒකට පාවිච්චි කරන වචන එක දේවල් තියෙනවා. ඉතින් මම හිතුවා අද පාඩමෙන් අන්න ඒ දේවල් ටිකක් ඔයාලට කියලා දෙන්න ඕනි කියලා. මේක ගොඩක් වැදගත් පාඩමක්. ගොඩක් වටින වචන ටිකක් තියෙන්නේ මෙතන. ගොඩක් මහන්සියෙන් හොයලා ඔයාලට කියලා දෙන අලුත් වචන ටිකක් තියෙන්නේ. ඉතින් මේ ටික හරියට ඉගෙන ගන්න. මම ඔයාලට මුලින්ම කියන්නම් මේ හර්තාල් කියන වචනය ඇත්තටම ඉන්දියාවේ පාවිච්චි කරන වචනයක්. ඉන්දියන් වර්ඩ් එකක් මේක. අපි මේ හර්තාල් කියන වචනෙට සාමාන්‍ය ඉංග්‍රීසි වලින් කියනවා හාටාල් කියලා. ඉතින් හර්තාල් වලට තමයි අපි හාටාල් කියලා කියන්නේ. එහෙනම් ඔයාලා ඒක චුට්ටක් මතක තියාගන්න. අපි බලමු මේ හර්තාල් වලදී පාවිච්චි වෙන විශේෂ වචන ටික මොනවද කියලා. මම ඔයාලට මුලින්ම කියලා දෙන්නම් කැම්පේන්. කැම්පේන් කියලා කියනවා අපි ව්‍යාපාරයට. ව්යාපාරය කියලා කියනකොට අපි කැම්පේන් කියලා කියනවා. හැබැයි මෙතන ව්‍යාපාරය කිව්වම මෙතන මේ බිස්නස් එකක් වගේ දෙයක් නෙමෙයි කියන්නේ. මෙතන අපි කියනවා හර්තාල් ව්‍යාපාරය කියලා. එතකොට කියන්නේ කොහොමද? හාටාල් කැම්පේන්. හාටාල් කැම්පේන්. අන්න එහෙම තමයි අපි හර්තාල් ව්‍යාපාරයට කියන්නේ. ඉතින් ඒ වගේ වෙලාවකදී අපිට මේ කැම්පේන් කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ වචනේ මම ඔයාලට කියලා දෙන්නම් ලොන්ච්. ලොන්ච් කියලා කියන්නේ දියත් කරනවට. දියත් කරනවට තමයි මේ ලොන්ච් කියලා කියන්නේ. අපිට පුළුවන් හර්තාල් ව්‍යාපාරයක් දියත් කරනවා කියලා කියන්න. අන්න ඒ වෙලාවට පුළුවන් ලොන්ච් කියන වචනේ පාවිච්චි කරන්න. ඊළඟට මේකට කවුද එකතු වෙලා ඉන්නේ? වෘත්තීය සමිති එකතු වෙලා ඉන්නවා. අන්න වෘත්තීය සමිති වලට මොකක්ද කියන්නේ? trade unions. trade unions. ඒ කියන්නේ වෘත්තීය සමිති. ඉතින් ඇත්තටම වෘත්තීය සමිති එකතු වෙලා තමයි මේ වැඩේ කරන්නේ. මිනිස්සු මහජනතාව ඒ වගේම වෘත්තීය සමිති ගොඩක් එකතු වෙලා තමයි මේ දේ කරගෙන යන්නේ. ඉතින් එතකොට අපිට පුළුවන් trade unions කියලා කියන්න. trade unions වෘත්තීය සමිති. ඊළඟට ගොඩක් වැදගත් වෙන වචනයක් තමයි මේ නීති ක්‍රියාමාර්ග කියලා කියන්නේ. නීති ක්‍රියාමාර්ග ගන්නවා කියලා අපිට ගොඩක් වෙලාවට නිවුස් වල ඇහෙනවා, දකිනවා. ඉතින් ඒ දේවල් නිතරම පාවිච්චි වෙන වචන. එහෙනම් මේ නීති ක්‍රියාමාර්ග වලට අපි මොකක්ද කියන්නේ? legal action. legal action. ඒ කියන්නේ නීති ක්‍රියාමාර්ග වලට තමයි මේ legal action කියලා කියන්නේ. ඊළඟට විශේෂම වචනයක් තමයි මේ අරගලය කියලා කියන්නේ. අපිට නිතරම ඇහෙනවා දැන් ගොඩක් කල් ඉඳලා දැන් දවස් ගාණක් තිස්සේම එහෙම අරගල පවත්වනවා ලංකාවේ මේ රටේ තියෙන තත්ත්වෙත් එක්ක ගොඩක් මේ අරගල අපිට දකින්න පුළුවන්. හැබැයි අරගලයට කියන හරිම වචන ඔයාලා තාම හරියට දන්නේ නැතුව ඇති. ඇත්තටම අරගලයට කියන්නේ struggle කියලා. the struggle. අපිට පුළුවන් ලංකාවේ අරගල ගොඩක් තියෙනවා කියලා කියන්න. කොහොමද කියන්නේ? there are so many struggles in Sri Lanka. ඒ කියන්නේ ලංකාවේ අරගල ගොඩක් තියෙනවා. ඉතින් එහෙනම් ඔන්න අරගලයට කියන්නේ struggle කියලා. ඉතින් එහෙනම් ඔය struggle කියන වචනේත් ගොඩක් ඕන වෙන වචනයක්. ඒක නිසා ඔයාලා ඉක්මනට ඔක මතක තියාගන්න. මම ඔයාලට තව එකක් කියලා දෙන්නම්. mass protest. mass protest. ඒ කියන්නේ මොකද්ද? දැන් මිනිස්සු ගොඩාක් එකතු වෙලා ලොකු උද්ඝෝෂණ පවත්වනවා. ඉතින් ඒකට තමයි මේ mass protest කියලා කියන්නේ. protest කියලා කියන්නේ උද්ඝෝෂණයට. ඉතින් එහෙනම් mass protest කියලා කියන්නේ මේ මිනිස්සු ගොඩක් එකතු වෙලා මහජනතාව එකතු වෙලා කරන ලොකු උද්ඝෝෂණයට තමයි අපි මේ mass protest කියලා කියන්නේ. මහජනතාව එකතු වෙලා මේ කරන විශාල උද්ඝෝෂණයට තමයි එහෙනම් අපි mass protest එකක් කියලා කියන්නේ. ඒ වගේම ඔයාලා අහලා ඇති mass strike කියලා එකක්. mass strike කියලා කියන්නේ මොකද්ද? ඒත් ඒ වගේම තමයි මේ මහජනතාව විශාල වශයෙන් එකතු වෙලා කරන ලොකු ස්ට්‍රයික් එකකට. ඒ කියන්නේ වැඩ වර්ජනයකට තමයි අපි මාස් ස්ට්‍රයික් කියලා කියන්නේ. දැන් මම ඔයාලට මේ මහජනතාව කියලා ගොඩක් දේවල් කිව්වා. ඉතින් එහෙනම් ඇත්තටම මහජනතාවට අපි මොකද්ද කියන්නේ? general public. general public. ඒ කියන්නේ මහජනතාවට තමයි අපි ඒ වචනේ කියන්නේ general public කියලා. ඔයාලා ඒක ගොඩක් දුරට දන්නවා ඇති. සමහර විට දන්නේ නැති අයත් ඇති. ඉතින් එහෙනම් අද ඉගෙන ගන්න දන්නේ නැති අය general public කියන්නේ මහජනතාව. ඊළඟ වචනේ තමයි abolish. abolish කියලා කියන්නේ මොකද්ද? ඉවත් කරනවා. එහෙම නැත්නම් අහෝසි කරනවා. අපි කියනවා ජනාධිපති ධූරය අහෝසි කරනවා. එතකොට එහෙනම් මේ abolish කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට විශේෂම වචනයක් තමයි nationwide හර්තාල්. ඒ කියන්නේ මොකද්ද? මේ දීප ව්‍යාප්ත හර්තාලය.
එහෙම නැත්නම් අපිට පුළුවන් island wide strike කියලා කියන්න. ඒ කියන්නේ මොකද්ද? දීප ව්‍යාප්ත වැඩ වර්ජනයට අපිට කියන්න පුළුවන්. ඉතින් අපිට මේ nation wide, island wide, country wide ඔය තුනම කියන්න පුළුවන් දීප ව්‍යාප්ත කියලා කියනකොට. එහෙම නැත්නම් රට පුරා කියලා කියද්දී අපිට ඔය තුනම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අද 2022 මේ 6 වෙනිදා අද ඇත්තටම ලංකාවේ හර්තාල් තියෙන දවසක්. හර්තාල් ව්‍යාපාරයක් කරගෙන යන දවසක් අද. එතකොට ලංකාවේ ගොඩක් ව්‍යාපාර නවත්වලා තියෙනවා. හැම සේවාවක්ම නවත්වලා තියෙනවා. ඉතින් එතකොට අපි කොහොමද කියන්නේ හැම සේවාවක්ම නවත්වනවා කියලා? ඒක කොහොමද කියන්නේ? Halt every services. Halt every services. ඒ කියන්නේ හැම සේවාවක්ම නවත්වනවා. අද එතකොට මිනිස්සු යාළගේ රාජකාරියෙන් සේවාවෙන් අයින් වෙලා තියෙනවා. මිනිස්සු ඒගොල්ලන්ගේ සර්විස් එකෙන් withdraw වෙලා තියෙනවා. අන්න වචනේ withdraw කියන්නේ මොකද්ද? අයින් වෙනවා. ඉවත් වෙනවට තමයි අපි මේ withdraw කියලා කියන්නේ. ඊළඟ එක තමයි civil disobedience. ඒ කියන්නේ මොකද්ද? මහජනතාව අකීකරු වෙනවට තමයි අපි එහෙම කියන්නේ civil disobedience කියලා. ඉතින් මේක ඇත්තටම තේරුම තමයි දැන් අපේ රටේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. මේ ප්‍රශ්න එක දිගට ඇවිල්ලා මිනිස්සු දැන් කිසිම දෙයක් අහන්නේ නැහැ. මිනිස්සු ටිකක් අකීකරු වෙලා තියෙන්නේ. ඉතින් අන්න ඒ වගේ දෙයක් තමයි අපි මේකෙන් කියන්නේ civil disobedience කියලා. ඉතින් දැන් අපේ රටේ මේ මහජන සංවිධාන ගොඩක් තියෙනවා. එහෙනම් මේ මහජන සංවිධාන වලට මොකක්ද කියන්නේ? civil organization. civil organization කියලා කියන්නේ මහජන සංවිධාන වලට. ඊළඟට මේ අරගලය දැන් මේ 27 වෙනි දිනටත් කරගෙන යනවා. කොහොමද මේ 27 වෙනි දිනටත් කියලා කියන්නේ? 27 consecutive day. 27 consecutive day. ඒ කියන්නේ 27 වෙනි දිනටත් කියලා තමයි මේ කියලා තියෙන්නේ. ඔකත් ගොඩක් වැදගත් වෙන වචනයක් මේ දවස්වල නිතරම අපිට කියන්න ඕන වෙන වචනයක්. දැන් මේ දේශපාලනයට කිසිම කැමැත්තක් නැති අය ඉන්නවනේ. ඒගොල්ලන්ට මොකද්ද කියන්නේ? non partisan. non partisan. ඒ කියන්නේ දේශපාලනයට කිසි කැමැත්තක් නැති අයට තමයි අපි non partisan කියලා කියන්නේ. ඊළඟ එක මම ඔයාලට කියලා දෙන්නම්. people with no political party affiliation. people with no political party affiliation. ඒ කියන්නේ මොකද්ද? කිසිම දේශපාලන පක්ෂයකට සම්බන්ධ නැති මිනිස්සු. කිසිම දේශපාලන පක්ෂයක් නැති එහෙම සම්බන්ධයක් නැති මිනිසුන්ට තමයි අපි මේ විදිහට කියන්නේ people with no political party affiliation කියලා අපි මේ ඉංග්‍රීසි වලින් කියන්නේ එහෙම කිසි සම්බන්ධයක් නැති අයට. ඒ කියන්නේ දේශපාලන පැත්තෙන් දේශපාලන පක්ෂයකට කිසිම සම්බන්ධයක් නැති අයට තමයි අපි ඒ විදිහට කියන්නේ. ඔක චුට්ටක් දිග වුණාට මේක අපිට නිතර ඕන වෙන දෙයක්. ඒක ওই විදිහටම ඔයගොල්ලෝ මතක තියාගන්න. ඊළඟට මේ සිවිල් ජනතාවට අපි මොකද්ද කියන්නේ? එහෙම නැත්නම් සාමාන්‍ය ජනතාවට අපි මොකද්ද කියන්නේ? සිවිලියන්ස් කියලා කියනවා. සිවිලියන්ස්. ඉතින් ඒ කියන්නේ සාමාන්‍ය ජනතාව එහෙම නැත්නම් සිවිල් ජනතාවට තමයි සිවිලියන්ස් කියලා කියන්නේ. ඊළඟ එක තමයි apolitical. apolitical. ඒ කියන්නේ මොකද්ද? දේශපාලනයෙන් තොර දේශපාලනයෙන් සම්බන්ධයක් නැති පොලිටික්ස් වලට සම්බන්ධයක් නැති කට්ටියට තමයි apolitical කියලා අපි කියන්නේ. ඊළඟ එක තමයි acute. acute කියලා කියන්නේ මොකද්ද? මේ තදබල. ඒ කියන්නේ තියුණු, දරුණු අන්න ඒ වගේ දෙයක් කියද්දී අපිට මේ acute කියන එක කියන්න පුළුවන්. ඊළඟට මේ එකමුතුකම. ඊට පස්සේ සාමූහිකත්වයට අපි මොකද්ද කියන්නේ? solidarity. solidarity. ඒ කියන්නේ සාමූහිකත්වය එහෙම නැත්නම් එකමුතුකමටම තමයි අපි මේ solidarity කියලා කියන්නේ. ඉතින් ඔයාලට කලින් මතක ඇති මම අහෝසි කරනවා කියලා මම කිව්වා. විධායක ජනාධිපති ධූරය අහෝසි කරනවා කියලා මම ඔයාලට සිංහලෙන් කියලා දුන්නා. හැබැයි විධායක ජනාධිපති ධූරයට අපි දන්නේ නැහැ මොකද්ද කියන්නේ කියලා. කොහොමද ඒකට කියන්නේ? executive presidency. executive presidency කියලා කියන්නේ විධායක ජනාධිපති ධූරයට. එතකොට විධායක ජනාධිපතිවරයාට මොකද්ද කියන්නේ? executive president කියලා අපිට විධායක ජනාධිපතිවරයාට කියන්න පුළුවන්. මම හිතනවා ඔය වචන ටික ඔක්කොම ඔයාලට දැන් හොඳටම තේරෙන්නේ නැති ඔයාලා නොදන්න ගොඩක් වචන ඉගෙන ගන්න නැති. දැනගන්න ඕන කරලා තිබුණ වචන ටිකක් මම අද ඔයාලට කියලා දෙන්න නැති කියලා මම හිතනවා. ඉතින් ඇත්තටම ගොඩක්ම වැදගත් වචන ටිකක් ඔය මම ඔයාලට කියලා දුන්නේ. ඇත්තටම ගොඩක් වටිනවා ඔය වචන ටික. මොකද මේ කාලෙට අපිට අනිවාර්යයෙන්ම ඔය වචන ටික දැනගෙනම ඉන්න ඕනේ. සමහර වෙලාවට එකපාරට අපිට ඉංග්‍රීසි වලින් කාත් එක්ක හරි මේ රටේ තත්ත්වය ගැන මේ දේවල් ගැන කතා කරන්න වෙයිද කියන්න අපි දන්නේ නැහැ. කොයි වෙලේද කියන්න අපි දන්නේ නැහැ. ඉතින් ඒ කොයිකටත් මේ වචන ටිකත් ඔයාලා දැනගෙන ඉන්න එක ගොඩක් වටිනවා. ඇත්තටම ওই ටික දැනගත්තා කියන්නේ ගොඩක් දේවල් ඔයාලට කියන්න පුළුවන්. ඔතන තියෙන වචන 20ක් 21ක් වගේ පොඩි ප්‍රමාණයක් තියෙන්නේ. ඉතින් ওই වචන ටික දැනගත්තා කියන්නේ ගොඩාක් දේවල් ඔයාලට කරන්න පුළුවන්. ලස්සනට කතා කරන්න අලුත් වචන ටිකක් තමයි මම ඔයාලට කියලා දුන්නේ. ඇත්තටම ওই වගේ වචන ටිකක් පාවිච්චි කරනවා කියන්නේ ටිකක් ලොකු තැනක ඉඳලා අපිට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් කියන එක තව කෙනෙක්ට දැනෙනවා. ඇත්තටම ගොඩක් වටින වචන ටිකක් මම ඔයාලට මේ කියලා දුන්නේ. ඉතින් ඒක නිසා
අනිවාර්යයෙන්ම ওই ටික හොඳටම පුරුදු වෙන්න. ওই වචන ටිකත් එක්කම ඔයාලා දන්න විදිහට මොනවා හරි දෙයක් කියන්න බලන්න නැතුව මේ වචන ටික විතරක් කටපාඩම් කරගෙන හරියන්නේ නැහැ. ඇත්තටම එහෙම මතක හිටින්නේ නැහැ. මොකද ටික දවසක් යනකම් ඔයාලට මතක තියෙයි. හැබැයි එතනින් පස්සේ කිසිම දෙයක් මතක නැහැ. ඉතින් ඒක නිසා මම ඒක හොඳටම දන්න නිසා කියන්නේ. ඉතින් කිසිම හේතුවක් හින්දාවත් කටපාඩම් කරන්න යන්න එපා. පුළුවන් තරම් දන්න විදිහට හරි ওই වචන ටික දාලා මොන හරි දෙයක් තව කෙනෙක්ට කියන්න බලන්න. යාළුවෙක් නැත්තම් තනියෙන් හරි ඔයාලා මේ දේවල් හරියට ප්‍රැක්ටිස් කරන්න. ඉතින් මම හිතනවා ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති මේ පාඩම. ඉතින් හැමදාම කියනා වගේ හොඳට ඔය ටික හරියට පුරුදු වෙන්න. පුළුවන් විදිහට පොඩි අයටත් කියලා දෙන්න. එයාලට ඇහෙන්න ඔය දේවල් කියන්නේ. එතකොට විශේෂයෙන් පොඩි කට්ටියට කියලා මෙහෙම උගන්වන්න දෙයක් නෑ ඔය වගේ වචන. පොඩි අයටත් ඇත්තටම ගොඩක් වැදගත් වෙන ඔය වචන. එයාලා තාම පොඩි වැඩි නම් ටිකක් ඔයාලා ඇහෙන්න හරි කියන්න. එයාට දවසක ඇහිලා හොඳටම ඔය දේවල් මතක තියෙයි. හරියට එයාලටත් ඔය වචන ටික කියන්න පුළුවන් වෙයි, පාවිච්චි කරන්න එයාලත් පුරුදු වෙයි. ඉතින් ඒක නිසා මුලින්ම ඔයාලා තමයි වැඩේට බහින්න ඕනේ. ඔයාලා තමයි පටන් ගන්න ඕනේ. ඉතින් එහෙනම් ඔය දේවල් ටිකක් චුට්ටක් මතක තියාගන්න. ලබන සතියේ තවත් අලුත් පාඩමකින් අපි හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.